දැන් අපිට ඉලක්කයට විදින්න ඩාට් බෝඩ් එකක් අවශ්‍ය වෙනවා. දැන් අපි ඩාට් බෝඩ් එකක ස්ප්‍රයිට් එකක් ඇඩ් කරගමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට set size to block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ඩාට්ස් බෝඩ් එක තේරුවා. දැන් make new sprite add block එක ඉදිරියේ කහ පාටින් තියෙන location block එක මත ක්ලික් කරලා මේ ඩාට් බෝඩ් එක අපි මෙතනින් තියමු. මම මේ ඩාට්ස් බෝඩ් එක තව පොඩ්ඩක් කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. අපි දැනටමත් දන්නවා මේ ඩාට්ස් බෝඩ් එක කුඩා කරගන්න විදිහ. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට make new sprite add block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ඩාට්ස් බෝඩ් එක තේරුවා. අපි මෙතන 70 කියලා ටයිප් කරමු. අපි ගෙදරදී මේ බෝඩ් එක භාවිතා කරනකොට එක තැනක මේ බෝඩ් එක එල්ලලා තමයි මේ ක්‍රීඩාව කරන්නේ. හැබැයි අද අපි අපේ නිර්මාණයේදී ඒක ටිකක් වෙනස් කරමු. අද අපි මේ ඩාට් බෝඩ් එක හැම වෙලේම ඉහළට ගමන් කරන විදිහට නිර්මාණය කරමු. අපි කලින් මේ බ්ලොක් එක භාවිතා කරලා තියෙනවා. මොකක්ද මේ බ්ලොක් එක? නම මතකද ඔයාලට? ඔව්. moving north and looping block එක තමයි අපි යොදාගන්නේ. මම behaviors ක්ලික් කරනවා. දැන් sprite begins block එක drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ඩාට්ස් බෝඩ් එක තේරුවා. නැවත මම behaviors ක්ලික් කරනවා. දැන් moving north and looping block එක begins ඉදිරියට drag කරනවා. දැන් run button එක ක්ලික් කරලා බලන්න ඩාට් බෝඩ් එක ඉහළට ගමන් කරනවාද කියලා. මේ විදිහට නිර්මාණය කරා නම් අපේ නිර්මාණයේ එක කොටසක් අපි සාර්ථකව අවසන් කරනවා.